WhatsApp නම්බරේ දීපන්. ගෙදරට ඇවිල්ලා කන බලන්නේ WhatsApp නම්බරේ දීපන්. ඔව් දෙන්නේ කනට. ඇයි 20යි ඇයි තොට දෙන්නේ? ගල් ඇතා. උඹ ලොකුද? ආ හරි. ලොකු හින්දා. දැන් පුළුවන් තමයි. ඈ? ඒ බොට්ටෝ. අම්මට බොට්ටෝ? ඔව් බොට්ටා කටහ ඉඳපන්. ආ එතකොට හරිද? මේ ඔයාගේ වයස කීයද අයියේ ඉතින්? හෙලෝ. හෙලෝ පුතේ අයියේ වයස කීයද? හෙලෝ. ඇයි මයික් වැහුණද? අම්මා කතා කරාද? හෙලෝ. බල්ලෝ. ඔව් බල්ලෝ නෑ මේකේ. උඹ තමයි ලොකුම බල්ලෝ. ආ එහෙමද? ඔව් මං බල්ලෙක් නම් ඔයා බැල්ලියෙක් එන්නේ නැති. හරි වරෙන්කො කස්ටම් එකක් ගහන්න බොට්ටා. අපු අපු කස්ටම්. ඔය මං බොට්ටු තලන්නේ. වයස කීයද? ඔව් දෙන්නේ කනට. ඇයි 20යි ඇයි තොට දෙන්නේ? 20යි ඔය කටහඬ ඊ ටෙට්‍රෝ මේ මුගේ වයස 20යි ලු ආ. පලයන් ලෙවල් 36 බොටා අයියා. ආ බොටාලු මේ. අනේ ඇකවුන්ට් එක දෙන්නකෝ අයියා අනේ හොඳ ලොකු දෙයක් අනේ මට ඇකවුන්ට් එක නැති ඉන්නේ. මගේ දෙන කන පෙරෙන්න. අම්මට කන පැලෙන්න ගහනවද? ඔව් ඇයි උඹ? ආ මේ මං අයියේ ගෙදර මේ ඇඩ්‍රස් එක දාන්නම් ඇවිල්ලා කන පැලෙන්න ගහලා යන්නකෝ. උඹ කොහෙද? ගම කියපන්. මම හොරණ හොරණ අයියේ හොරණ. අම්මට සිරි හොරණේ? ඔව් අනේ අයියේ ගහන්න එපා අයියේ මං හොරණ ඉන්නේ. උඹ අපේ පැත්තේද? ඔයා කොහෙද අයියේ? හොරණේ තමයි යකෝ. ආ ඔයා හොරණ කොහෙද කියන්නකෝ අයියේ නං? ඈ? අයියේ සිග්නල් හදන් ඉන්න අයියේ. ඇයි උඹ? අනේ සිග්නල් හදන් ඉන්න. ඔව් කවුද? හෙලෝ. හෙලෝ කවුද? මොකා? උඹ WhatsApp නම්බරේ දීපන්. ගෙදරට ඇවිල්ලා කන පලන්නේ WhatsApp නම්බරේ දීපන්. අනේ අයියේ ගහන්න එපා අනේ අයියේ මේ මැර තර්ජන වට ඇවිල්ලා. බය වෙලා. WhatsApp නම්බරේ දීපන්. අනේ අයියේ එහෙම කරන්න අනේ අනේ අයියේ ගහන්න එපා අයියේ මේ. හොරණේ ගෑණි පලයන්. ආ හරි අයියේ මේ ඔයා මේ එන ලොකු අයියාද දැන්? කස්ටම් එකක් ගහන්න වරෙන්කෝ. ආ හා හරි අයියා එහෙනම් හදන්නකෝ අයියේ. අනේ අයියේ හදන්නකෝ අයියේ එහෙනම්. අම්මට සිරි. අයියට හදන්න තේරෙනවනේ අයියේ. ඒ ටෙරෝ වරෙන් කස්ටම් එකක් ගහන්න. දැන් උඹ විතරක් කස්ටම් එකක් ගහන්න. මේ අනේ උඹ ගහන්න. මේ බලන්න මේ අයියා මට ගහනවා ඇවිල්ලා. හසන්. ඔව්. ගහන්න කස්ටම් එක අර උන් කතා කරලා ගියේ. මේ පොඩ්ඩක් ඉඳන් මේ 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 අයියට ගහලා එනකන් මැර තර්ජන එල්ල කරා මට. අම්මට සිරි බදර් මොකෝ වෙන්නේ? ආ ආ. පොඩි එකා කේස් යනවා බලපන්කෝ. පොඩි පැර තර්ජන දානවා මට. අපේ වයසේ අයියලාට. හෙලෝ. ඒ මොකක්ද වෙන භීෂණය කියපන් මට. මල්ලි පුතේ හෙලෝ. මට කවුද යකෝ ගහනවා. මල්ලි? අර අර. හෙලෝ. ඔය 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 කතා කරන්නේ. මන්ද? නෑ නෑ කට වහපන් ඔබ. හෙලෝ. පුතේ. හෙලෝ. ආ මේ මට ගහනවද ඔය ඇවිල්ලා හොරණ ඉන්නේ මං. ඔව් එනවා තමයි යකෝ. අම්මෝ. ඒ පොලිසියට දාලා කැරක් එන්න කියපන් මතක් කරලා. අනේ මට බයයි මේ එන්න එපා හොඳේ මං මේ අම්මත් ඉන්නවා. උඹ හදපන් කස්ටම් එක. කමක් නැද්ද? හයියෙන්ද ඔයා අයියේ ගහන්නේ ඉතින් මට? ඒ අසන් පයින් පාරක් ගියා. මේ මේ ඔය වොයිස් චේන්ජර් අයින් කරා. ඊයා බං කැතයි බං. අයියා පයින් පාරක් දියන් ඕකට. අයියේ මට ගහනවද ඇත්තටම? හයියෙන් ගහනවද? මේ අයියේ බැරි වෙලාවක මං දින්නොත් ඔයා මොකද කරන්නේ? බල්ලෙක් වගේ ඉන්න ඕනේ හොඳේ. හරි හරි. හරි හරි. නෙමෙයි ඔව් හරි හොඳේ අයියේ. මේ බල්ලෙක් වගේ ඉන්න හොඳේ අයියේ. උඹ හදපන්. නෑ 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 උගේ ඇකවුන්ට් එක දෙන්න ගියාම උඹට ඉවරයිනේ. නෑ. ඔයා හරි දෙන්න. ආ දෙන්න ඕනේ අනේ අයියේ. දෙයි උඹ පාක. අයි බ බ උඹ හිටපන්. ඔව් උඹ හිටපන්. හරි අයියේ. අයියේ මං කස්ටම් එක හදන්නම්. නෑ ගැල්ලේ ඇතා. උඹ ලොකුද? ආ හරි. ලොකු හින්දා. හරි හරි උඹ මේ මේ හරි මේ උඹලා දෙන්න බලන්න පලයන්. ආ ඒ දෙන්න බලන්නේ අය. ඒ දෙන්න එලිමිනේට් වෙයි. මං කතා කරන්න ගන්නම් ඒ දෙන්නව. හොඳේ? හොඳේ පුතේ මං දානවා. අයියා බය වෙන්න බෑ. හිමීට ගහන්න රිද්දන්න නැතුව දානවා. ඔව් ඈ හිමීට ගහන්න අපිට බය හිතෙනවා ඔයා වැඩ දැම්මොත් එහෙම. හෙලෝ මල්ලි. ඇයි බෑ? අනේ කෑවනේ දැන් ඇකවුන්ට් එක දෙන්න මට. පැනල්ද? දැන් පැනල්ද? ඈ බොට්ටෝ? මොකද්ද? මොකද කිව්වේ? ආ ගියා. ඒ බොට්ටු කියලා නම් කිව්වා කොහොම හරි එහෙම ඒක. ඔව් මොකද්ද ගේ නම තිබුණේ? මෙන්න මුන්. නම තිබ්බේ නේද? අප්පෝ මේ කවුද ගත්තේ බං? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. අරු නම හොයන්න බෑ ඌ නෑනේ බං. අරුව ටෝක් කරලා ඉන්නවා ටින් ගාලා ඉතින්. හෙලෝ අයියෝ බල්ලෙක් වගේ කෑවනේ. මං පලෙන්න ගහන්න ඔබට. ඊයා බල්ලෙක් වගේ කෑවා නේද? මම පලෙන්න ගහන්නේ. කන දෙන්නද? ආ කන. මේ පොඩි ලොල්ලෝ. මේ ගෙදරට ඇවිල්ලා ගහලා යනවා පාක් එක දැනගෙන ඔන්න. හරිද? මේ මෙච්චර වෙලා මේ මේ වීඩියෝ එකක් ඉඳ මේ කඩපියන් හිටියේ ලොල්ලා. නවජාතක කොළුවා. හරිද? අනේ මේ ගාබ්බඩු ගහන්නේ පලයන් පොඩි එකා කියවන්න නම් දන්නෝ. ලොල්ලෙක් වගේ. බල්ලා වගේ කෑවා නම් බල්ලා වගේ ඉඳපන් හරිද? හරි. තෝ වරෙන්කෝ. ආ තෝ එනවා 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 වරෙන්. ලොල්ලා. ගපන්. කන්න වරෙන් ඉතින් වරෙන් ඔයා හෝදන් එන්න. එතකොට මම වැඩේ කරන්නම්. ඔයා එනවද හෝදගෙන? මම එන්නද?